සුබ දවසක් ආදරණීය චූටි දුවේ පුතේ. ටීචර් කොහෙ ගියත් ටීචර්ගේ හිතේ ඉන්නේ ඔයාලා. ඒකයි අද මේ වීඩියෝ එකත් අරන් එන්නේ. චූටි දුවලා පුතාලා දන්නවා සුළඟින් ව්‍යාප්ත වෙන බීජයක් තමයි වරා. මගේ පුතාලා වරා දැකලා තිබ්බට වරා බීජය දැකලා තිබ්බට ශාකය දැකලා තියෙනවද බලන්න. මේ තියෙන පුතේ වරා ශාකයක්. වරා ශාකයේ ගෙඩිය ඇතුලේ තමයි වරා බීජ හැදෙන්නේ. මේ බලන්න පුතේ ගෙඩිය පියලි වෙලා වෙන් වෙලා ඒක ඇතුලේ බීජ හැදෙනවා. මේ ටීචර් අතට ගත්තා වගේ බීජ සුළඟට ගසාගෙන යනවා. මේ තියෙන චූටි දුවේ පුතේ වරා ගෙඩිය. හැබැයි මයි පුතේ මතක තියාගන්න මේ සුළඟෙන් ව්‍යාප්ත වෙන වරා මල නෙවෙයි වරා බීජය. වරා මල කියන්නේ ටීචර් වීඩියෝ එක පටන් ගද්දිම පෙන්නුව දම් පාට චූටි මලක්. ඒක වරා මල, සුළඟින් ව්‍යාප්ත වෙන්නේ වරා බීජය. දැන් චූටි දුවේ පුතේ තවත් ලස්සන වීඩියෝ එකකින් තව දවසක හම්බ වෙමු. සුබ දවසක්.